ඉතින් ෆස්ට් ඩේ එක ගත්තා වගේම සෙකන්ඩ් ඩේ එක ගන්නත් ලෑස්ති වුණා. ෆොටෝ ගහන නංගි මල්ලි එහෙට පැන පැන මෙහෙට පැන පැන එයාලගේ වීඩියෝ ටික කරන ඇතුලේ මාත් ඉතින් හිමීට හිමීට ඔළුව දාලා මගෙත් ඒවයෙන් දෙකක් තුනක් දාගත්තා. ඒ ඇතුලේ ඉතින් ඔන්න මල්ලි නංගි හදන ඇතුලේ දෝණි මාවත් අරන්. ඔන්න ඉතින් දෝණි තෝරන අපි දෙන්නත් එක්කම ගමු කියලා කියන්නේ. ඔන්න ඉතින් දෝණි මායි ෂූට් එකක් කරන ගමන් අපේ ලස්සන සෙකන්ඩ් ඩේ එකේ වීඩියෝ ටික හැදුනේ මෙන්න මේ වගේ. ඒකේ අවුට්පුට් එකේ ෆොටෝ ටික අපි ඉස්සරහට දාන්නම්. Thank you so much. ඔයාලා හැමෝටම මාත් එක්ක හැමදාම ආදරෙන් ඉන්න..